සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා Enolex හරහා ඔයාලට. අද වීඩියෝ එකෙන් මම කරන්න හිතුවේ පැහැදිලි කරලා දෙන්න කියලා හිතුවේ. ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනවා අලුතෙන් account එකක් හදාගන්න යද්දි හදන account එක suspend වෙන ප්‍රශ්නයක්. ගොඩක් වෙලාවට මෙන්න මේ common issues ටිකක් නිසා තමයි මේ account suspend වෙන එක සිද්ධ වෙන්නේ. ගොඩක් අය මේ ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ. කලබලයට එකපාරටම account එක හදාගෙන යනවා. ඒ PC එකේ accounts හදලා තියෙනවා නම් ඒ වගේ ඔයාගේ IP එක ඒ වගේ දේවල් detect කරගෙන කොච්චර account ඔයා PC එකෙන් හැදුවත් suspend කරලා දානවා හදන account එක. ඒතකොට මම පොඩි methods ටිකක් කියලා දෙන්න කියලා හිතුවා මේ වීඩියෝ එකේදී අද. මේ ටික ඔයාලා follow කරලා බලන්න. එහෙම ඔයා ගොඩක් accounts හදලා suspend වුණ කෙනෙක් නම් මේ ස්ටෙප් ටික අරගෙන බලන්න. ඔයාට අනිවාර්යයෙන්ම suspend නොවි account එකක් හදාගෙන සෙලින් පටන් ගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට මම ගොඩක් ටෙස්ට් කරලා බලලා තියෙනවා සහ මේ අලුතෙන් account එකක් හදන්න හැදුවොත් මේ විදිහට තමයි මම follow කරන්නේ. මේ විදිහට කරලා මට එහෙම suspend ප්‍රශ්න ආවේ නැහැ. හරියට setup කරගන්න පුළුවන් වුණා account එක සහ ඒ setup කරගත්ත අලුත්ම account වල සෙලින් පටන් ගන්නත් පුළුවන් වුණා. ඒක නිසා මම ඔයාලටත් මේ දේ share කරන්න කියලා හිතුවා. මේකෙන් knowledge එකක් අරගෙන මේ step ටික follow කරලා ඉවර වෙලා අලුතෙන් account එක setup කරගන්න කෙනෙක් ඉන්නවනම් account එක setup කරගන්න කියලා මතක් කරනවා. අපි අලුතෙන් account එකක් හදද්දි බලන්න ඕන දේවල් කීපයක් තියෙනවා. ඒ දේවල් ටික මම මේ විදිහට list down කරගත්තා. මම මේ වකින් එක පැහැදිලි කරලා දෙන්නම් ඔයාලට කොහොමද මේ ටික හරියට කරගන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයා දැන් අලුතෙන් eBay account එකක් හදද්දි email address එකකුත් අලුතෙන්ම හදලා ගන්නවා ඇති. එහෙම කරන්න එපා. ඒක ගොඩක් දුරට බලපානවා. මොකද අපිව track කරනවා. ඒක නිසා bypass වෙන්න තියෙන හොඳ methods ටික තමයි මම මේ තෝරලා අරන් ඔයාලට දාලා තියෙන්නේ. මේ ටික follow කරලා බලන්න. ඔයාලා ගොඩක් දුරට track වෙන එක අඩු වෙන්න ඉඩ තියෙනවා. සහ ඔයාට හරියට account එකක් setup කරගන්න පුළුවන්කම තියෙනවා. ඒවලෙම හදපු Gmail address එකක් අලුතෙන් eBay account එකක් හදද්දි ඒවලෙම හදපු Gmail address එකක් ගන්නේ නැතුව ටිකක් පරණ Gmail address එකක් ගන්න. මාසයක් දෙකක් පරණ එකක් හරි ඔයාගේ කලින් eBay account setup කරලා නැති Gmail accounts තියෙනවා නම් අන්න ඒ වගේ email account එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් Gmail ම වෙන්න ඕනෙත් නැහැ. Outlook එකක් හරි Yahoo එකක් හරි වුණත් කමක් නැහැ. හැබැයි ඒකත් ටිකක් පරණ එකක් ගන්නව නම් හොඳයි. ඔයාලා ඒවලෙම හදලා ඒවලෙම eBay account එක setup කරන්න යන්න නැතුව මේ email එක හරහා. දෙවෙනි දේ තමයි අතන මම මේක දෙවෙනි දේ කියලා දාලා දෙමුන්ට මේ හැමදේම කරන්න කලින් ඔයා මේක කරලා ගන්නව නම් හොඳයි. ඔයාගේ PC එක format කරලා ගන්න. මොකද ඔයා account දෙක තුනක් හදලා හරි එක account එකක් හදලා හරි මොනවා හරි තිබුණොත් ඔයාගේ browsers වලින් එහෙම තමයි ගොඩක්ම ඔයාව track වෙන්නේ. ඒක නිසා ඔය browser එකකින් එකට බලන්න මේ වගේ දේවල් කරන්න බැරි නිසා ඔයාට පුළුවන් නම් ඔයාගේ PC එකේ C partition එක විතරක් ආපහු Windows දාලා ඉවරලා install කරලා ගන්න. ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම static IP එකක් setup කරගන්න. මේ static IP එකක් කියන්නේ අපිට ගොඩක් දුරට අපේ routers වලට හම්බ වෙන්නේ shared IP තමයි හම්බ වෙන්නේ. මේ IP වලදී වෙන්නේ අපි සැරින් සැරේ log වෙද්දී අපේ IP address එක මාරු වෙනවා. අපිට එක IP address එකක් කියලා හම්බ වෙන්නේ නැහැ. ඔයාලා ඒක ගොඩක් experience කරලා ඇති. දන්න අය දන්නවා මේ දේ. ඒක නිසා static IP එකක් පාවිච්චි කරන්න. static IP එකක් ඔයාලට free හදාගන්න පුළුවන්. YouTube search කරලා බලන්න පොඩ්ඩක් ඕන තරම් videos තියෙනවා තමන්ගේ PC එකට static IP එකක් setup කරගන්නේ කොහොමද කියලා. ඒ වගේ වීඩියෝ එකක් බලලා static IP එකකුත් account එක හදන්න කලින් ඔයාලා ලෑස්ති කරගන්න. අලුතෙන් eBay account එක හදන්න කලින්. ඊට පස්සේ මේ වැඩේට පාවිච්චි කරන browser එක විදියට ඔයාලා Brave browser එක පාවිච්චි කරගන්න. මොකද මේකෙදී අපි අර privacy detail ගොඩක් track වෙන එක අඩු කරනවා මේ browser එකේ. ඒක නිසා ගොඩක් හොඳයි account හදාගන්න අයට Brave වගේ browser එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් brave.com site එකට ගිහිල්ලා ඔයාලට මේක download කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. Brave browser එකත් ඔයාලා use කරන්න මේ account එක setup කරන වැඩේදී. ඔයා අන්තිමටම account එක හදාගත්තට පස්සේ මේ කියපු step ටිකේදී account එකේ මුකුත් නොකර ඔයා සතියක් විතර active ඉන්න. ඒ ඉන්න ගමන් ඒ සතිය ඇතුළත ඔයා eBay academy course එක complete කරන්න. eBay academy course එක complete කරා කියන්නේ 95%ක්ම account එක suspend වෙන්න තියෙන chance එක ගොඩක් අඩු වෙනවා. ඒක නිසා ඔය සතිය active ඉන්න කාලය ඇතුළතම eBay academy course එකත් complete කරන්න. මේ activities ටික යන අතරේ ඔයා අනිත් පැත්තෙන් payne account එකකුත් ඔයා හදලා තියාගන්න. එතකොට ඒක eBay details වලට match වෙන්න ඕන. ඊට පස්සේ ඔයාට eBay academy course එක complete කරලා eBay එකට payne එක link කරලා ඉතින් eBay එකට chat එකක් දාලා US location දාලා මෙහෙම sell කරන්න පුළුවන්ද මම eBay academy course එක කරලා තියෙනවා කියන ඒ විස්තර ටික කියලා
ඔයාට Payoneer account එක link කරලා selling පටන් ගන්න පුළුවන්. Payoneer account එක link කරන්න සහ eBay Academy course එක පිළිබඳව මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ කාඩ් එකක් මම මෙතනින් දාන්නම්. බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එකත් බලලා idea එකක් ගන්න. ඔයාට මේ ගමන අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් ගොඩක් වැදගත් වෙයි ඒ කියලා තියෙන දේවල්. right මේ කරුණු ටික තමයි මට ඔයාලට පැහැදිලි කරලා දෙන්න ඕන උනේ. අලුත් account එකක් හදන කෙනෙක් නම් කොහොමද ඒක setup කරගන්නේ කියලා මෙන්න මේ methods ටික ඔයාලා follow කරලා බලන්න. ඔයාලා දැනට හදන eBay account එක suspend වෙවි යනවා නම් අපෝ මුලින් ඉඳන්ම fresh start එකක් ගන්න. මේ details ටික follow කරලා ඔයාලට අනිවාර්යයෙන්ම account එකක් setup කරගන්න පුළුවන් කියන එක මම guarantee කරනවා. මෙතනද වැදගත්ම දේ තමයි eBay Academy කියන එක. මොකද ඒක අලුතින් එන seller කෙනෙක්ට කොහොමත් කරන්න කියලා සහ එයාගේ knowledge එක update කරගන්න කියලා eBay එකෙන්ම free දීලා තියෙන එකක් සහ ඔයා seller කෙනෙක් විදියට ඒ course එක කළාද තියෙන්නේ කියන එක ගැන eBay එකට පුළුවන් ඔයාව track කරලා බලන්න. ඒක නිසා eBay Academy course එක අනිවාර්යයෙන්ම complete කරන්න. මොකද එහෙම කරලා selling පටන් ගත්ත අයට කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. අදටත් account පාවිච්චි කරනවා. අලුතෙන් account හදලා Amazon to eBay dropshipping පටන් ගත්ත අයත්. එහෙමනම් මේ දේවල් ටික තමයි මට අද අලුතෙන් account එකක් හදන වැඩේදී ඔයාලට කියලා දෙන්න ඕන උනේ. මේ ටිකෙන් ප්‍රයෝජනයක් අරගෙන අලුත් account එකක් හදලා හැමෝටම eBay selling පටන් ගන්න chance එකක් ගන්න කියලා මතක් කරනවා. වෙනද වගේම වීඩියෝ එකේ අන්තිමට මතක් කරනවා Enolex Dropshipping Help අපේ Facebook group එක ගැන. ඔයා group එකට එකතු වෙලා නැති කෙනෙක් නම් group එකට එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම Enolex Facebook page එක තියෙනවා. ඔයා page එක follow කරලා නැති කෙනෙක් නම් page එක follow කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම enolexedu.com අපේ website එක තියෙනවා. ඔයාට Amazon to eBay dropshipping සම්බන්ධයෙන් සියලුම professional services ඔයාට ලබා ගන්න පුළුවන්. Amazon එකේ TBA tracking number එක convert කරන්න අවශ්‍ය වෙන service එකේ ඉඳලා එතනින් එහාට ඔයාගේ account එක වැඩි දියුණු කරගන්න seller කෙනෙක් විදියට ඔයාට grow වෙන්න අවශ්‍ය හැම service එකක්ම Enolex හරහා ඔයාට ලබා ගන්න පුළුවන්. එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් අලුත් එපිසෝඩ් එකකින් නැවත හම්බ වෙමු. selling වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම හැමෝටම ජය.